आईबोन की लवर गुलाम पीलिकान नमके यूट्यूब चैनल का डर मैं तमेरा मेरे प्रो यूट्यूब चैनल का इतिंग गोटा देने तीन गल्लो तमे उगलों के स्क्रीन एक रिकॉर्ड का गाना बैक क्या ने रिकॉर्ड का पुला सामने होंडे पीसी दिन आया था ना अनित्य का तमाई में हम अगर नेट में ना थी माँ काली वीडियो से काली में ओबीएस स्टूडियो के ना वो वीडियो के मंगो ने क्यों हुआ में ग्राफिक नती आया था में सॉफ्ट का मंग क्यों हुआ ओबीएस स्टूडियो का उगलो बाल नती आया मंग यहाँ लिंक किया था ना ඉතින් එක i3 අයට හොඳට ඒ අනිවා හරියනවා i3 ග්‍රැෆික් නැති අයට එතනින් පල්ලෙහා i3 මැෂින් නැති අය කියන්නේ Pentium වගේ Pentium 1 Pentium 2 ඒ වගේ මැෂින් තියන අයට මේ ග්‍රැෆික් නැති ඒ වගේ මැෂින් තියන අයට ඒ සොෆ්ට් එක ගැල මේ වැඩ කරන්නේ නැතුව ගිහිල්ලා තියෙනවා ඉතින් ඒ හේතුව නිසා මේ මම හිතුවා මේකෙම වීඩියෝ තවත් ගේන්න මේ स्क्रीन रिकॉर्ड करने संबंधे थिंक मे सॉफ्ट सी एट अणुवाक असूवाक शुअर मेक वेडगण कीलाक यूट्यूबर्स दाला इट बस मेक सैट दाला मे लो एंड पीसी आट इक ग्राफिक नती अडम कट्टी होना सी एट मैं सी आगे शुअर सामान अनिवाहरियो मेके मैं मेक वैडी दूर विस्तर इमेंट वीडियो कड़ा मेकदा प्रो यूट्यूब चैनल या वीडियो ඉතින් මේ සොෆ්ට් එකේ නම තමයි මේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන සොෆ්ට් එකේ නම තමයි බැන්ඩි ගැම් කියන්නේ. ඉතින් මේක හුඟක් දෙනෙක් දන්නවා දන්නවා ඇති සමහර විට. ඉතින් මේක මම දැන් කියන්නේ ඩවුන්ලෝඩ් කරන විදිය සහ මේකේ ෆුල් රිවිව් එකක් ගේන්නේ. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව දැන් අපි ඩවුන්ලෝඩ් කරන විදියට යන්න. ඉතින් මේක මුලින්ම ඔයගොල්ලෝගේ වෙබ් බ්‍රවුසර් එකට යන්න. මම ඔයාලට යටින් මේ මේකේ සයිට් එකේ ලින්ක් එක දාලා තියන්න. අනිවා මේක ඒක දහලා ඔයගොල්ලන්ට යන්න පුළුවන් මේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. मैं मेरे गहला एक मंड सॉफ्टवेयर वेबसाइट अरे इतनी मेक तमें मन दाल दिन मे सॉफ्टवेयर लिंक मैं मेक तमेंट पल्ले कमेंट सेक्शन डिस्क्रिप्शन के इतनी मैं तम सैटे पर्सनल पर्सनल पब्लिक सैटे थिंग मेके तीन पेड़ मेक गेम्स मैं रिपोर्टिंग मैं सह उगे सामान्य अडू मशीन तीन आट मेक हूंगा थिंग वैडी दूर विस्तर का वीडियो दिखनी सह इत मेक तीन फ्री डाउनलोड सह गेट फुल वर्षन इत मे गेट फुल वर्षन की गोना मे सल दी मे गोने मे फ्री डाउनलोड की क्लिक करना पुलवा सल दी मैं गण पुलवा थिंग अभी फ्री डाउनलोड की क्लिक करना कटेमें पेन मेके हर ऑपरेटिंग सिस्टम मेक विंडोज विस्टा सेवन ओपन 32 सह 64 बिट वर्ट पुलवा दागना 32 मशीन 32 बिट तीन पुलवा दागे पेन मेके किसी अवलाना मेके प्लस मेहता मैं वर्षन इट पे मेक सा यूट्यूबर्स मुझे मैं डाउनलोड बैंड की डाउनलोड प्लीज वेट की मैं पल पड़ना डाउनलोड मैं कैंसल करना मंगा डाउनलोड कल दिन अंदमें डाउनलोड करा सुपुरे से यान ओने डाउनलोड चलते डाउनलोड चलते मैं मेवागे पड़ी सेटअपड़ना मैं पल मैं सेटअप बी बीडी मे කියලා මේ වීඩි සෙටප් එක. ඉතින් බෑන්ඩි ගැම් එකේ සෙටප් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක මේක ක්ලික් කරන්න. ඉතින් මෙහෙම වැඩනවා මේක යස් කරන්න. මොනවාද පෙනේවිද මං හිතන්නේ නැහැ පෙනේ කියලා. ඉතින් හරි ඒක ගණන් ගන්න එපා. මේ මේක ඉතින් ඔයගොල්ලන්ට ඔයගේ ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න ඕනේ මෙතනින්. ඉතින් මේ සිංහල නැහැ. ඉංග්‍රීසි තමයි දාගන්න ඕනේ. කොරියන් තියෙනවා, අරම්මනම් තියෙනවා. ඉංග්‍රීසි දාලා ඕකේ වුණා. दाने दें इंग्लिश की हेडलाइन ओहो यस उन्नवा वेलकम टू बैंडी कैंप सेटअप की दावा इतना नेक्स्ट बन नेक्स्ट अभी एग्रीमेंट मैदान एक मुनाने ब्ला ब्ला की बन इट बस की बनने जनरल प्रोग्राम ग्रूप प्रोग्राम डेस्कटॉप आइकन वाट को फाइल डेस्कटॉप आइकन नक्की डाउनलोड करा मैं मेमेदी मेवागे
මෙමෝ කියලා නේද කියන්නේ මේ මේක මේ මේ වගේ එන්න ඕනේද මේ කියලා තමයි ඔයගොල්ලෝගෙන් අහන්නේ ඕනනම් මේක අයින් කරන්නත් පුළුවන් ඉතින් මම මේක දානවා ඉතින් next ඔබන්න ඊපස්සේ මේක browse මේ browse එක يعني මෙතනින් ඔයගන්ට තෝරගන්න පුළුවන් කැමති folder එකකට දාගන්න පුළුවන් මේක දැන්ට යන folder එක තමයි program files කියන එකට ඉතින් ඉතින් මේක install කියන එක ඔබන්න install කියන එක ඉබෝ මේගොල්ලෝ install කරනවා ඔයගේ laptop එකට auto ඉක්මනට වෙනවා සප්පර ගානේ इतनी अंदम कंप्लीट मे वे तमें पे कंप्लीट बैंड गेम से कंप्लीटिंग कोमल अंतिम कंप्लीट तीन मैं तेनाली रन बैंड गेम तीन आम फिनी बड़ी मोटो मैं रन कर फिनी फिनी क्लिक रन ओहो इतनी मैं थैंक यू वेटना आट इक आइन कर डाउनलोड कर आट थैंक यू गीला इतिंगे पेन अभी मे सैटपाई मिधम सैटपे मेहमतम ओपन पेन उन्ना उन्ना वा इतिंग मेहमतम पेन मेक वे मेन मेरे पेन टूल मे मेके मेतीम गेम कैप्चर गीन मे HDMI गीन तब फुल स्क्रीन मे फुल स्क्रीन मैं रिकॉर्ड कर पुलवा मेक सिलेक्ट करना पुलवा मम्मी की दें कि रिकॉर्ड कर मेदनी पड़ा मुझे मे मेतम स्क्रीन की स्क्रीन रिकॉर्ड मुल मे पेन मेक क्लिक करना क्लिक करा मुंदर पड़ा ओहो ये मेहम मेहम पड़ी मे निक पिस्सू पिस्सू है निक पड़ी टूल इतनी मेके मेन देखने मे दिता मे बैंडी कैम की सॉफ्ट इतना रिकॉर्ड कर मेक मे निक खातिर मेतीन मेक खातिर मेक मेतना दंडला मेहमेना दर मे वे अम्मत बैकग्राउंड ब्लैक मेक भीतर मे वैटन इक वैट मेकोट पाड़ा इतनी एक मेट की भीतर रिकॉर्ड मेट की भीतर अगर मेट की रिकॉर्ड कर फुल स्क्रीन कम फुल स्क्रीन मैं रिकॉर्ड अंत मे पल मेक भीतर रिकॉर्ड कर मे ईकन मे सैट भीतर रिकॉर्ड कर उड भीतर रिकॉर्ड कर बे थिंग वाड़ कैमती मेहमे फुल मेकअप रिकॉर्ड करना सब मेकअप मेतनील मेम बट क्लिक करना इट मे गेम कैप्चर गई गेम कैप्चर गई वाट उलिम मे मम्मी गेम कैप मेके आने ऑटो मेके गेम मैक मेतनी गेम मैक ओपन करा गेम एक गेम मेक ऑटो मे ऑटो गेम मेके विंडो मे ऑटो मेव करना मे मैं रिकॉर्ड करना विंडो मुख्य मैं ऑटो अंदर रिकॉर्ड की हटीएम स्टार्ट रिकॉर्ड स्टार्ट रिकॉर्ड इतिंग मे मम्मी तेना रिकॉर्ड वैडने मम्मी मैं गेम मैक गेम मैक गेम गहन विंडो मैं विंडो पेन गेम गेम मैम ओपन कर लेना गेम मैक ओपन करा वाट दी मैं रिकॉर्ड इबूम ओटोम ये गेम मैक इतना रिकॉर्ड इत वस्ते HDMI डिवाइस रिकॉर्ड कर अवश्य मे दी थिंग मे सा मे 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 पल्हा पल्हा मे मे पड़ी टूल तीन मे मेन मे टूल मे पड़ी मे टूल उड़ेट क्लिक करा क्लिक करा मेटी की तरह पेनवाड़ी मेटी की तरह पेनवाड़ मे FPS को मे गाने FPS साइज़ ये गाने थिंग इट पसे इट पस मेक वैडने मेतनी ऐक्टिव कैमरा वेब कैमरा मे मैकमेंट माउस पॉइंट दंकी कोमदेव हदा गंकी इतनी मुगल मेके अभी माइक्रोफोन इकट बैठना సౌండ్ కి ఎనకడ గియామ సౌండ్ కి ఎవరన పేనవది సౌండ్ కి మమ దాలనే మనది ఇక్కడ మే మేమ తమై హెమ కనెక్ట్ హెమ కనెక్ట్ తమ దియని థింగ్ మమ మేకే మగే స్పీ మే హెడ్ ఫోన్ నెట్ హెడ్ ఫోన్స్ తీయని సా
මම ඒක සිලෙක්ට් කරනවා මයික්‍රෝෆෝන්ස් තියෙනයි මයික්‍රෝෆෝන් එක සිලෙක්ට් කරන්න මයික්‍රෝෆෝන් එක ගැහුවම සිලෙක්ට් කරලා ओके एक දෙන්නවා ඊට පස්සේ මේ ඔයාලා මෙතනින් ට්‍රැක් එක කියන්නේ ඔයාගේ වීඩියෝ එක යද්දි ඔඩියෝ ට්‍රැක් එක වෙනම රෙකෝඩ් වෙනවා කියන්නේ එහෙම කරන්න ඕන නම් දැන් උදාහරණයක් ගත්තොත් මෙහෙම වීඩියෝස් වලට ගියාම මම පෙන්නන්නම් බැන්ඩිකම් ආ නෑනේ ඒක බැන්ඩි ඒ කියන්නේ මෙහෙම දැන් ගත්තොත් මෙහෙම ට්‍රැක් දෙකක් ඒ කියන්නේ මේකෙම මේ මේ දැන් මේ මේ රෙක් ස්ක්‍රීන් රෙකෝඩ් එකේ ස්ක්‍රීන් එකේ රෙකෝඩ් එකේ තියෙන ට්‍රැක් ඔඩියෝ එක ට්‍රැක් වෙලා ඒ කියන්නේ ऑडियो क्या है ना ऑडियो ट्रैक के का एक वेना में खड़ा ला मे स्क्रीन रिकॉर्ड है ना एक एक स्क्रीन का रिकॉर्ड है ना ऑडियो ट्रैक के वेना में खड़ा ला वाला मे वगे पड़ी ऑडियो ट्रैक के आके गोलो एक तावत ऑडियो ट्रैक के दानो इतिंग एक एक यानी वाला एडिटिंग वाले दिए के ना ऑडियो एडिटिंग वाले दिए उनका कॉडी ना इतना मर्डी ना मार दिया ना वाटे एक क्लिक कराना पुलांग ये हमें तो कोटा में तो ना रिकॉर्डिंग्स देखा क्यों ना जगन वाके ऑडियो का वेना में रिकॉर्ड देना स्टूडियो वाके क्या ने वाके स्क्रीन का वेना में ऑडियो का वेना में रिकॉर्ड देना इतिंग एक मंग आयें करेगा नो क्या मतलब ना दागन मंग आह है ना मंग दागन नो इतिंग मैं के वेब कैम की ने कड़ा में तो ना यूट्यूब में कड़ गया मैं मैं के ऐड ऐड वेब कैम दिए ना इतिंग මේකේ ෆයිල් එක වගන්න පුළුවන් MP4 එක දානවා මේක තමයි දාන්නේ ඇඩ් ඇඩ්වාන්ස් කියන එක මේක ගන්න ඔයගොල්ලෝ ඇඩ්වාන්ස් වලට ගියාම මේකේ ඔයාලට මගේ මූණ පේන්නේ නැහැ මොකද මම දැන් මේ මගේ මේ වෙබ්කැම් එක දැන් පාවිච්චි වෙන නිසා මේ මෙතන මගේ මූණ තියෙනවා කියලා හිතමු දැන් ඔයාලට පල්ලෙහා මෙතන මගේ පල්ලෙහා දැන් ඉන්නේ උඩ තියෙනවා උඩ මේ ඉතින් ඒක ඔයාලට කැමති තැනකට යන්න පුළුවන් මෙතනින් පොසිෂන්ස් මාර්ක් කරන්න බලන්න මේ විහාඩ කරන්න බලන්න මේ දැක්ක මේ මේ ටූල් එක හරහා උඩට යනවා දැන් මේකෙන් කරාම මේ ටිකක් උඩට යනවා මෙහෙම කරන්න පුළුවන් මේකෙන් ලොකු කරන්න පුළුවන් පොඩි කරන්න පුළුවන් සාමාන්‍ය මේ ගානක් තියෙන්නේ දැන් ඒක මෙහෙම කරලා මෙහාට ගෙනල්ලා මෙහෙම ගත්තා ඔහොම ඔන්න ඔහම ඔයාලට කියන කැමැතිම ආකාරයකට ඇරෝ කීස් වලින් පුළුවන් මේක කැමැති ගානකට ගන්න वाके क्या महत्व आनुवा आटे कुल आशीष जी ने मेरे को आधा गाना बोला दिंग बेना जी ने अंदर एरो की सर बाविता कर दिंग तभी मेरे कराने इतिंग इतिंग मेरे इच्छरा इतने से मेरे फॉर्मेट टेक को इच्छर साइज आटे वो मतलब पिक्चर गानों ने मैं वीडियो की तरह ऐ मैं मून भी करने मून में वीडियो की तरह को हम तो आटे पिक्चर गाने में उन आदर रेट टेक को हम तो ने ये बताइए ना फॉर्मेट इट पास कलर का यूज कर वटेट थिंग मे वटेट वट कलर का यूज कर पूलवा इसमें सिलेक्ट कर लिंग सामान पाच करना कल कर मम्मी हेमकर तेरे कल बला मुखद मे मंद मे मूड दाने अरे ओके बड़े इट पस इवर उन्ना पस इट पस मे मौस मौस वाट शो मौस की क्लिक कर मौस पॉइंट पेन मेके मे सैज दागर मौस क्लिक इफेक्ट की इफेक्ट ऐड कर राइट क्लिक करा मैं पार्ट लेफ्ट क्लिक करा तवा पार्ट तेना पार्ट मैं कर सिलेक्ट कर कमी पार्ट दागान पुलवा मेके कमी पार्ट मैं सिलेक्ट कर दागान पुलवा प्लस एड मौस हाईलाइट मौस हाईलाइट विधि दागान पुल इतना मैं पोडा पाटे मे अमृत में खाला रावट इक हाईलाइट मौस वीडियो का रद्दी कमी क्लिक करा कमी पार्ट पार्ट दागान पुलवा मैं सौंड हेडना मौस क्लिक लेफ्ट क्लिक वेनम सौंड राइट क्लिक तब सौंड महदागनपुला सौंड गुत्त ये रिकॉर्ड मैं ये इंकर वैडने कमी कटे दागन से लोगो ओ कदम इलाक मैं ऐड मे ऐड लोगो ओव उगे उडिंग हरी को हरी वागे लोगो दागे मम्मी लोगो मे सिलेक्ट कर लोगो थिंग लोगो मे को दोणी मे पड़ी मे तन इकने
ඔයාට මගේ දැන් මම මේ තියෙන තැනින් මගේ ලෝගෝ තියෙනවද නැත්නම් උඩින් තියෙනවද මේ උඩි මේ කෙලිම උඩින් තියෙනවද නැත්නම් මේ පැත්තෙන් තියෙනවද කොහෙන් හරි මෙතනින් ඩොට්ස් මගින් ඔයාට මේ තැන බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතන උඩින් තියෙනනේ සාමාන්‍යයෙන්. ඉතින් මේ සයිස් එක තමයි මෙතනින් පේන්නේ. සයිස් එක තියෙනවා. අපිට සයිස් එක කැමති ගානකට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඕකේ දෙන්න. ඊට පස්සේ ටෙක්ස්ට් ඕකේ දෙන්න ඕනේ. ඔක්කොම දීලා ඕකේ කරන්න. ටෙක්ස්ට් කියන්නේ පේජ් සබ්ස්ක්‍රයිබ් කරන්න අනම්මන කියන තමයි ඉතින් ඉඳහන් දෙන්නේ. මොන පෙන්නන්න මේක ක්ලික් කරන්න. ඒක ටෙක්ස්ට් එකක් ගහන්න ඕනේ. සබ් තදම කරන්න පුළුවන්. එතකොට සබ්ස්ක්‍රයිබ් කියන එක තදටම පේනවා. මෙහෙම ලාවට කරාම ඒක ලාවටම මෙහෙම ලාවට වඩ පේන්නේ නැති වෙන්න හදා ගන්න පුළුවන්. හදා ගන්න පුළුවන්. ඉතින් ඕකේ එක දෙන්න. ඒක හදුවෙන් පස්සේ ඔයා හදාගත්තෙන් පස්සේ ඊට පස්සේ ඒකේ ඔප්ෂන්ස් වලට යන්න පුළුවන්. ප්ලේ සවුන්ඩ් ඉෆෙක්ට්ස් වේ වගේම තියෙනවා. ඒ කියන්නේ ඔයා රෙකෝඩ් කරද්දී ඔයා ඉතින් අනම්මනම් වැඩ ගන්න තියව කියවුණ ඉතින් ඒ කියන්නේ එකපාරම කවුරු හරි පිස්සුවක් කරන්න ගියාම ප්ලේ සවුන්ඩ් ඉෆෙක්ට් කියන එක වෙන් ස්ටාර්ට් ඕ ස්ටොප්ඩ් කියන එකට දාගෙන කියන්නේ මේ දැන් ඔයා ස්ටාර්ට් කරාම මේ රෙකෝඩ් එක ස්ටාර්ට් කරාම ලැප්පින් සද්ද දකිනවා ටන් ටන් කියලා මෙන්න මේ වීඩියෝ එක ස්ටාර්ට් රෙකෝඩින් ස්ටාර්ට් කරා කියලා ඊට පස්සේ ස්ටොප් කරාම ටොන්නෝම් කියලා සද්ද දකිනවා. ඒක තමයි මේ ප්ලේ සවුන්ඩ් ඉෆෙක්ට්ස් කියන එක වෙන්නේ. when you when start the start or stopped කියන එක තමයි for screen record mode කියන එකක් තියෙනවා. ඒක countdown එකකින් කියන්නේ count එකකින් වාගේ කියන්නේ screen එක record වෙන එක පටන් ගන්නවා නේද? 1 2 3 කියලා එහෙම count එකකින් පටන්ගෙන record වෙන්න ගන්නවා. ඒකත් නියමයි. ඊට පස්සේ okay කෝබා ගන්න. ඊට පස්සේ ඒක okay ගබුවම ඔයගොල්ලන්ට ජෙනරල් තියෙනවා. ඊට පස්සේ හෝම් තියෙනවා. අපි දැන් යන්න ඕනේ වීඩියෝ කියන එකට. ජෙනරල් එකේ තියෙන්නේ මේ කරා මේ යනම් මන මිනිමයිස් කරන්න ඒ වගේ ටූල්ස් තියෙන්නේ මේකේ. වීඩියෝස් වලට තමයි දැන් යන්න ඕනේ. මේක හැම කෙනෙක්ම කරන්න ඕනේ අනිවාර්යෙන්. මේක ක්ලික් කරලා ඔයා මේකේ YouTube Twitter H20 Pixel කියන එක තමයි ක්ලික් කරන්න ඕනේ. මම ක්ලික් කරන්න ඕනේ හැම කෙනෙක්ම. 180ට කරන්න බෑ මොකද ග්‍රැෆික් නැති ඒවල. අනිවා H20 තමයි හරියන්නේ. H20 හරියගෙන තියද 480 තමයි හරියන්නේ. ඉතින් ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරාම මේකේ settings මේ පැත්තේ තියෙන settings ඔයා යන්න settings button එකට. ඒක ඕනට හැම කෙනෙක්ට මේ AVI සමහරට වෙලා ඇත්තේ. ඒක MP4 දාගන්න. MP4 දාගෙන මේක FPS ගන්න 30 දාගන්න. ඊට මේක H20 දාගන්න. ඊට පස්සේ මේක 400 නෑ 4000 හතලිස් මේක මේ ගාන තමයි හර්ට්ස් ගාන තියන්න ඕනේ. ඔයාගේ මේ ගාන තමයි හරි ගාන හර්ට්ස් සාමාන්‍යයෙන්. ඊට පස්සේ මේක
මේකට දා ගන්නවා ඊට පස්සේ bit rate එක 160ට දා ගන්න නැත්තම් ඒක හරි bit rate අවුල් නම් 128ට දා ගන්න 160ට තමයි අවුල් මේ ලැග් වෙනවා නම් يعني bit audio එක ලැග් වෙනවා නම් 128ට දා ගන්න 160 තමයි හරිනම් දා ගන්න හොඳ quality එකක් ඉන්නේ quality එක 80 තමයි සාමාන්‍යයෙන් දා ගන්න ඕනේ ඒ කියන්නේ මේ low npc තියන අය ඒත් ලැග් වුණා නම් මේක මම කියන settings වලට මේක 70ට දා ගන්න fps ගණන 30 අවුලක් වෙන්නේ නැහැ ඒත් ගේම් රෙකෝඩ් කරද්දී වල ලැග් වුණා නම් ඔයා 25 29ට දා ගන්න මේක අවුලක් නැහැ මේ ගාන ඊට පස්සේ ඕකේ එක දෙන්න මේක ලැග් ගේම් රෙකෝඩ් කරද්දී ලැග් වුණොත් මේ 480යි පික්සල් දා ගන්න ග්‍රැෆික් මේ මං කිව්ව කට්ටිය කියන්නේ i3 නැති අය i3 නැති ග්‍රැෆික් නැති අයට ඊට පස්සේ හොට් කීස් දා ගන්න පුළුවන් රෙකෝඩ් ස්ටාර්ට් කරන්නයි ස්ටොප් කරන්නයි හොට් කීස් ඉතින් මම මේක කන්ට්‍රෝල් සී දා ගන්නවා ස්ටාර්ට් එකටයි ස්ටොප් එකටයි ඉමේජ් එක ඉමේජ් තියෙනවා ඊට පස්සේ මේ හොට් කී එක අර ඉමේජ් කැප්චර් එක يعني ඔයා ෆොටෝ එකක් ගද්දි හොට් කී එක දාලා තියන්න පුළුවන් දා ගන්න පුළුවන් හොට් කී එක ඊට පස්සේ මේකේ හයි ක්වොලිටි තියෙනවා නෝමල් තියෙනවා මේකේ මම හයි ක්වොලිටි දාලා තියෙන්නේ ෆෝමැට් එක ඉමේජ් ෆෝමැට් එක හොඳේ වීඩියෝ එකේ ෆෝමැට් එක නෙමෙයි මේ තමයි වීඩියෝ එකේ ෆෝමැට් එක මේ ඉමේජ් ෆෝමැට් එක මේ වීඩියෝ කරන්න නිසා මම මේක ගැනයි කතා වෙන්නේ මේක අබවුට් ගියාම ඔයගලන්ට රෙජිස්ටර් වෙන්න පුළුවන් කී එකක් තියෙනවා නම් සල්ලි දීලා ගන්න ඕනේ ඒවා ඉතින් ඔයගලන්ට පේන තින් මේක කියන්නේ සාමාන්‍ය කියන්නේ වාඩ හැම කෙනෙක්ටම මේක පාවිච්චි කරන්න බලන් හොඳට හොඳ මේකක් මේක හොඳ software එකක් ඉතින් මේ උඩින් මෙතනින් වාට ටූල්ස් මේ මෙතන රෙකෝඩ් කියන එක ස්ටාර්ට් කරාම රෙකෝඩ් එක ස්ටාර්ට් වෙනවා ඊට පස්සේ සාමාන්‍යයෙන් මේක මයික්‍රෝෆෝන් එක දැන් මම ඇඩ් කළා නිසා දැන් මම මේක පාවිච්චි කරන නිසා මේ මෙතනින් මේ සවුන්ඩ් එක පෙන්වන්නේ නැහැ යන උඩට මේ දැන් මම මේක ඕෆ් කරාම පෙන්වයි උඩට යන විදිහ ඉතින් යාළුවනේ මෙච්චරයි ඉතින් මේකේ මහ ලොකු දෙයක් නෑ මේ පොඩි දෙයයි කරන් තියෙන්නේ ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් අනිවා ලයික් කරන්න ෂෙයා කරන්න කමෙන්ට් කරන්න ඔයගොල්ලන්ට ගැළපෙ දෙනවා නම් කමෙන්ට් කරන්න තව වීඩියෝ එකක් හම්බු වෙනවා ඔයගොල්ලෝගේ channels පිළිබඳ මොන හරි තියෙනවා නම් මට කියන්න ඉතින් අපේ fruit and nut YouTube channel subscribe කරන්න ඊට පස්සේ කියන්න තියෙන්නේ අනිව channels මොන හරි තියෙනවා නම් කියන්න මට මෙහෙම channel එකක් තියෙනවා කියලා එහෙනම් තව දවසක හම්බු වෙමු මේ තමයි රම්ක pro YouTube channel එක මම subscribe කරලා නැත්නම් subscribe කරන්න ඔයගොල්ලන්ට අලුතෙන්ම වීඩියෝ දාන්න bell icon එක click කරාම ඔයගොල්ලන්ට අලුතෙන් වීඩියෝ දැම්ම හැටිම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉතින් තව දවසක මේ තමයි ප්‍රොජෙක්ට් එක ගායි බයි.